හලෝ ඉතින් කොහොමද ඔයගොල්ලන්ට අපේ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා අපේ මේ වීඩියෝ එකට. ඉතින් මම මේ වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට ගේන්නේ මම කලින් දාපු site එක withdraw proof වීඩියෝ එකක් තමයි ඔයගොල්ලන්ට ගේන්නේ. ඉතින් මෙන්න මේ වීඩියෝ එකේ සහ මෙන්න මේ වීඩියෝ එකේ මේකේ තමයි register වෙන්න ඕන වීඩියෝ එක තියෙන full වීඩියෝ එක. ඊට අමතරව තව earn කරන්නේ කොහොමද මේ site එකෙන් වැඩිපුර earn කරන්නේ කොහොමද කියලා මෙන්න මේ වීඩියෝ එකෙන් මම ගෙනාවා. ඉතින් ඒ සයිට් එකේ withdraw proof එකක් තමයි අද ගේන්නේ. withdraw කරන්නේ කොහොමද කියලා තමයි ඔයාලට පෙන්වන්න යන්නේ. හරි. ඉතින් ඔයාලට මේ සයිට් එකේ වැඩි කරනවා නම් මේ වීඩියෝ එක යාළුවන්ට share කරන්න කියලා මතක් කරනවා. හරි. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා අනිවාර්යෙන් bell icon එක all කරලා තියාගන්න. එතකොට තමයි වීඩියෝ එකක් දාපු ගමන් ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් මේක තමයි සයිට් එක. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා දැන්ට මම මේකේ රෙජිස්ටර් වෙලා වැඩ කරනවා ඇති. ඉතින් මම ඔයාලට කියලා දුන්නා රෙෆර් කරන්න අමාරු කෙනෙක්ට වුණත් කොහොමද රෙෆර් කරලා ලේසියෙන්ම රෙෆර් කරලා තමන්ම රෙෆර් හදාගෙන කොහොමද වැඩේ කරන්න කියලා ලේසියෙන්ම වින්ඩෝ එකක් ගන්න කියලා මම මේ දෙවෙනි වීඩියෝ එකේ ඔයගොල්ලන්ට කියලා දුන්නා. ඉතින් මේකේ බෝනස් එක මම ඔයාලට කිව්වා මේ වීඩියෝ එකෙත් 8 වෙනිදා. ඒ කියන්නේ අද මේ බෝනස් එක ඉවර වෙනවා කියලා දෙන එක එයාලගේ ඉවෙන්ට් එක. එතකොට ඊට පස්සේ සම්බන්ධ වෙනවා නම් ඔයාලට මේකේ ඩිපොසිට් කරලා තමයි වැඩ කරන්න සිද්ධ වෙන්නේ. ඉතින් ඉස්සෙල්ලාම රෙජිස්ටර් වුණ කට්ටියට බෝනස් එක තියෙනවා. ඒ බෝනස් එකෙන් ඔයාලට වැඩ කරන්න පුළුවන්. ඒ වගේම තාමත් ඔයාලට රෙෆර් කරලා මේක earn කරන්න පුළුවන්. අද දවස් ඉවර වෙනකන් ඔයාලට තියෙනවා මේකේ රෙෆර් කරගන්න. හරි. ඉතින් එයාලගේ official group එක open වෙලා තියෙනකන් ඔයාලට අද පුළුවන් වෙයි බෝනස් ලබා ගන්න ඒ referral එකෙන්. හරි. ඉතින් මම ඔයාලට අද කියලා දෙන්නේ කොහොමද මේකේ withdraw එකක් දාගන්න කියලා. ඉතින් මගේ මෙන්න මේ විදිහට balance එක තියෙනවා මම එකතු කරගත්ත ඒවා. ඉතින් ඔයාලා මේකේ withdraw එකක් දාගන්න ඕන නම් කරන්න ඕන ඉස්සෙල්ලාම ඔයාලගේ මෙන්න මෙතන withdraw address කියලා තියෙනවා. මේ user කියන එකට ඇවිල්ලා මෙන්න මෙතන withdraw address කියන එකට යන්න. ඒකට ගිහිල්ලා මෙන්න මෙතනින් ඔයාලගේ මේ කොටුව හිස්ස ඇත්තේ මෙන්න මෙතන address එක දාලා මෙන්න මෙතන submit button එක click කරගන්න ඕන. මේ විදිහට submit button එක click කරගන්න. ඊට පස්සේ තමයි ඔයාලා මේ withdraw option එකට යන්න ඕන. හරි. ඉතින් ඔයාලගේ මෙහෙම withdraw option එකට ආවට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් account balance එක. එතකොට ඔයාලගේ ඇත්තේ බෝනස් එකත් එක්ක ඒ කියන්නේ අපිට රෙජිස්ටර් වෙද්දි බෝනස් එක 10ක් හම්බුනවනේ. ඒ බෝනස් එකත් එක්ක නම් ඒ බෝනස් 10 ඇරලා තමයි අපි විඩ්‍රෝ එකක් දාගන්න ඕන. ඒ කියන්නේ මේකේ විඩ්‍රෝ එකක් දාගන්න ඕන නම් අවම ඩොලර් 15ක් තියෙන්න ඕන අර බෝනස් 10 ඇරෙන්න. එතකොට ඔක්කොම 25ක් තියෙනවා නම් ඔයාලට විඩ්‍රෝ කරගැනීමේ හැකියාවක් තියෙනවා අඩුම. ඉතින් මෙන්න මෙතන ඔයාලා amount එක දාගන්න ඕන. ඉතින් මෙන්න මෙතන amount කියන තැන ඔයාලගේ balance එක අනුව amount එක දාගෙන ඊට පස්සේ password එක විදිහට 1 2 3 4 5 6 කියන password එක තමයි ඔයාලා හැමෝම දෙන්න ඕන. ඔයාලට ඕන නම් setting ගිහලා ඒක වෙනස් කරගන්නත් පුළුවන්. ඉතින් හැමෝටම දීලා තියෙන password එක තමයි ඒක. ඒක දීලා ඔයාලට පුළුවන් මේක withdraw කරගන්න. ඉතින් ඔයාලගේ balance එක 25ක් තියෙනවා නම් ඔයාලා 25ම දාන්න යන්න එපා. අර 10 ඇරලා තමයි දාන්න ඕන. මගේ 32 දශම ගාණක් තියෙන හින්දා ඒ 10 අඩු කරලා මම ඊටු ටික තමයි මේ විදිහට amount එකට දාලා තියෙන්නේ. ඉතින් මේ විදිහට දාලා මෙන්න මෙතන password එක මේ විදිහට 1 2 3 4 5 6 කියලා ඔයාලා type කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් submit button එක තියෙනවා. ඉතින් මේ විදිහට fee එකකුත් අය වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මම submit කරගන්නවා. ඉතින් ඉස්සෙල්ලා error එකක් ආවා. අපි මේකට පූර්ණ සංඛ්‍යාවක් දාලා බලමු. ඉස්සෙල්ලා දශම සංඛ්‍යාවකුත් දැම්මනේ. ඉතින් මෙන්න මේ විදිහට පූර්ණ සංඛ්‍යාවක් දාලා මෙන්න මෙතන submit button එක click කරගන්නවා. ඊට පස්සේ success වෙනවා. ඉතින් ඔයාලා දශම දාන්න යන්න එපා. ඔයාලා දාන්න ඕන දශම නැතුව පූර්ණ සංඛ්‍යාවක් තමයි මේකට withdraw එක දාගන්න ඕන. ඉතින් ඊට පස්සේ ඔයාලා මේ විදිහට back ගිහිල්ලා
මෙන්න මෙතන තියෙනවා ඔයාලට රෙකෝඩ් withdraw record වල බලන්න පුළුවන් withdraw එකේ තත්ත්වය. දැන් unpaid කියලා තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක paid වුණාම ඔයාලට amount එක මෙතනින් පෙන්නයි දැන්ට 0 කියලා තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා මේකට භාවිතා කරන්න ඕන ඇඩ්‍රස් එක තමයි Binance එකේ හෝ ඔයාලගේ wallet එකක TRC20 ඇඩ්‍රස් එක තමයි මේකට USDT TRC20 ඇඩ්‍රස් එක තමයි මේකට යූස් කරන්න ඕන ඔයාලා withdraw එකක් ගද්දි. හරි ඉතින් මම මේ group එකෙන් එහුවා කොච්චර ලාක් යනවද withdraw එකක් දාපුවාම එන්න කියලා. ඉතින් admin කියලා තියෙනවා admin කෙනෙක් පැය 24ක් ඇතුළත තමයි withdraw එක receive වෙන්නේ කියලා. ඉතින් අපි බලමු දැන් කොච්චර වෙලාවක් යනවද කියලා අපිට මේක receive වෙන්න. හරි ඉතින් ඔන්න අපි දැන් ගිහිල්ලා බලමු withdraw record වලට. මෙන්න මෙතන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් අපි withdraw එක දැම්ම එක මෙන්න මේ විදිහට paid කියලා වැටලා තියෙනවා. ඉතින් අපි දැම්ම 22ක්. ඉතින් fee එක අඩු වෙලා මෙන්න මේ විදිහට 18.48ක් අපිට ඇවිල්ලා තියෙනවා කියලා මෙතන සඳහන් වෙනවා. ඉතින් අපි ගිහින් බලමු wallet එකට. ඉතින් මම address එක දැම්මේ FTX account එකේ තමයි address එක දැම්මේ. මම දැන් FTX account එකට යනවා. ඉතින් මෙන්න මේ විදිහට මේක open කරගන්නවා. හරි මේකට ආවට පස්සේ මම wallet කියන එකට යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් USDT මෙන්න මෙච්චර ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මම මේ USDT කියන එක තෝරගත්තම ඔයාලට බලා ගන්න පුළුවන් ඉස්සල්ලා තිබ්බේ 6ක් වගේ දැන් ඒක වැඩි වෙලා තියෙනවා. ඉතින් මම withdraw record වල deposit record වලට ගිහින් පෙන්නන history එකට මෙන්න මෙතනින් හරි ඒකේ deposit කියන එකට යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට 18.48ක් withdraw වෙලා තියෙනවා අපේ මේ wallet එකට deposit වෙලා තියෙනවා. site එකෙන් deposit වෙලා තියෙනවා අපේ මේ wallet එකට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලට මේකේ ඔයාලා earn කරලා තියෙන ඒවා මේ විදිහට තමයි withdraw කරගන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මේ FTX account එක ගැන ඔයාලා තාමත් දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මගේ වීඩියෝ එකක් තියෙනවා ඔයාලා WwCf කියලා search කරන්න FTX how to create FTX account කියලා. එතකොට වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙයි. එහෙම නැත්නම් channel එකට ඇවිල්ලා වීඩියෝ එක හොයාගන්න පුළුවන්. ඉතින් මේ FTX account එකේ තියෙන වාසිය තමයි අපි withdraw එහෙම කරද්දි කිසිම fee එකක් යන්නේ නැති එක. Binance එක වගේ නම් USDT එකක් කැපෙනවා fee එකක්. ඒ වගේම අනිත් coin වලුනුත් සාමාන්‍යයෙන් network fee එකක් කැපෙනවා. ඒ වගේම එතකොට මේකේ තියෙන වාසිය තමයි FTX account එකේ කිසිම fee එකක් යන්නේ නැතුව අපිට withdraw කරගන්න පුළුවන්, transaction කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ FTX account එක හදලා තියාගන්න එක ගොඩක් වාසි වෙයි. ඒ fee එක අඩු කරගන්න. ඉතින් ඒ වගේම තමයි මේ Binance එක වගේම exchange එකක් මේ FTX account එක කියන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට කිසිම දෙයකට බය වෙන්න දෙයක්වත් නැහැ. හරි ඉතින් ඒ වගේම ඔයාලට දෙයක් කියන්න තියෙනවා. මෙන්න මේ group එක මෙයාලගේ official group එක close වෙනවා පාන්දර 3:30ට. ඉතින් group එක open වෙන්නේ හවස 3:30 ඉඳන් මේක open වෙලා තියෙන්නේ පාන්දර 3:30 වෙනකන් තමයි මේ group එක open වෙලා තියෙන්නේ. ඒ කාලය ඇතුළත ඔයාලට තාමත් ඔයාලා වීඩියෝ මට්ටම කම්ප්ලීට් කරලා නැත්නම් මම අර දාලා තියෙන වීඩියෝ ටික බලලා ඒ ක්‍රම හරහා ඔයාලට රෙෆර් කරලා වීඩියෝ මට්ටමට කම්ප්ලීට් කරගන්න පුළුවන්. ඉතින් තාමත් බෝනස් එක දෙනවා. අදින් බෝනස් එක හැබැයි ඉවර වෙනවා. ඒක නිසා ටග් ගාලා කරගන්න කියලා මතක් කරනවා මේ කාල සීමාවේ මේ ටික වෙලාවේ ඇතුළතදී. හරි එහෙනම් වීඩියෝ ගැන ඔච්චරයි කියන්න තියෙන්නේ. ඔයාලත් වීඩියෝ මට්ටමට ඇවිල්ලා වීඩියෝ කරගන්න කියලා මතක් කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවන්ට ෂෙයා කරන්න කියලා මතක් කරනවා. වීඩියෝ හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් channel වලටත් group වලටත් එකතු වෙලා ඉන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් හැමෝටම ජය වේවා.